ආයුබෝවන් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ යූත් එකේ ගරාජ් එකත් එක්ක. මෙරටදී වාහන එකලස් කිරීමට අවසර. මේ විදිහට නිවුස් එකක් දාලා තිබ්බේ අද දෙන්න වෙබ්සයිට් එක මගින්. ඉතින් දෙන්න නාලිකාවෙන් දාන නිවුස් එකක් අපිට පිළිගන්න පුළුවන් නේද? මෙරට වාහන එකලස් කිරීමට අවශ්‍ය අවසරය ලබා දී ඇති බව අද 7 වෙනිදා පැවති කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවේදී අනාවරණය විය. සම කැබිනට් ප්‍රකාශක අමාත්‍ය වෛද්‍ය රමේෂ් පත්‍රන මහතා එදී සඳහන් කළේ කර්මාන්ත අමාත්‍යවරයා විසින් ඊට අදාළ කැබිනට් පත්‍රිකාව ඉදිරිපත් කර තිබූ බවයි. මේ ප්‍රකාශය තවදුරටත් විශ්ලේෂණය කරමින් මෙරට වාහන ආනයනය తాවකාලිකව නතර කළේ පවතින විදේශ විනිමය අර්බුදය නිසායි. අපේ විදේශ විනිමය අර්බුදය ක්‍රමානුකූලව විසඳේ කියලා බලාපොරොත්තු වෙනවා. එතෙක් කර්මාන්ත ඇමතිතුමා කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කළා. මෙරට වාහන එකලස් කිරීමට අවශ්‍ය අවසරය ලබා දීලා තියෙනවා. ඒ කටයුතු පෞද්ගලික අංශය මගින් තමයි සිදු කරන්නේ. මෙන්න මේ විදිහට තමයි දේරණ ආයතන මගින් මේ නිවුස් එක දාලා තිබ්බේ. පහුගිය කාලේ පුරාවටම අපි වීඩියෝස් කරා. ඒ වගේම ඔයාලව දැනුවත් කරා. මේ දවස්වල මේ වැඩි වෙලා තියෙන මාෆියාවකට අහු වෙන්න එපා කියලා. ඉතින් අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ ගොඩක් අය අපිව අගය කරලා කමෙන්ට් දාලා තිබ්බා. ඒ කමෙන්ට්ස් අතර එකක් දෙකක් තිබ්බා. ඉතින් මෙයාලත් මේ කරන්නේ වංචාවක්ද දන්නේ. ඉස්සරහට ලංකාවේ වාහනවල මිල ගණන් තවත් වැඩි කරන්න මෙයාලා කරන කූට උපක්‍රමයක් තමයි මේ කියලා සමහරක් අය කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරලා තිබ්බා. ඉතින් වෙනත් රටක නිෂ්පාදනය කරන වාහනයක්, ඒ කියන්නේ ලංකාවේ මුදලින් ලක්ෂ 5ක් විතර වටින වාහනයක් මේ COVID-19 වසංගත තත්ත්වය ඇති වෙන්න කලින් අපි ලක්ෂ 20ක් විතර දීලා මෙලදී ගත්තා කියමුකෝ. ඉතින් ලක්ෂ 20ක් විතර වටින වාහනයක් අවුරුදු 2ක් විතර පාවිච්චි කරනකොට ඒක ෂෙයා වීමකට ලක් වෙනවා. ජපාන් උනත්, ඉන්දියන් උනත්, කොරියන් උනත් ලංකාවට ගොඩක් එන වාහන මේ ඕනෑම ආයතනයක තියෙන හොඳම වාහන නෙමෙයි. මිලෙන් අඩු ඔප්ෂන්ස් ගොඩක් අඩු වාහන තමයි ලක්ෂ 20 30 රේන්ජ් එකේ ලංකාවේ ගොඩක් අලෙවි උනේ. ඉතින් මේ වගේ ඇත්ත වටිනාකම ලක්ෂ 5ක් 10ක් අතර තමයි තිබ්බේ. කොහොම හරි මේ වාහන මාෆියා කරන කට්ටිය කියන කතන්දරයක් තමයි ඉරිසියා කරන්න එපා. කෝකකම් කරන්න එපා. වාහනයක් ගන්න ඉන්න මිනිස්සෙක්ට ගන්න දෙන්න. ඔයාලට වාහන ගන්න බෑ කියලා වාහනයක් ගන්න ඉන්න මිනිස්සෙක්ට ඒක ගන්න එකෙන් වළක්වන්න එපා. මේ විදිහට තමයි ඔයාලගේ සල්ලි කඩාගන්නේ. ඉතින් කොහොම හරි මේ මාෆියා කරන කට්ටිය කියන තවත් ප්‍රකාශයක් තමයි ඔයා දැන්ම වාහනයක් ගත්තේ නැත්නම් ඉස්සරහට තවත් මිල ගණන් වැඩි වෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය වෙළඳපොලේ වටිනාකම ලක්ෂ 20ක් හෝ 30ක් වෙන වාහනයක් මේ වෙනකොට ලක්ෂ 70ක් විතර වෙලා තියෙනවානේ. ඒ කියන්නේ තව ටිකක් අල්ලනකොට ඒ වාහනේ ලක්ෂ 100ක් 120ක් විතර වෙනවා. ඉතින් ඔයාලට ගොඩාක් ආදරේ මේ කට්ටිය කියන්නේ ලක්ෂ 70 තියෙන එක ටක් ගාලා ගන්න 120ක් වුණොත් ඔයාලට කොච්චර පාඩු වෙනවද කියලා. ඉතින් අපි ඔයාලට මෙහෙම යෝජනාවක් කරනවා. මේ ලක්ෂ 20ක 30ක විතර වාහනයක් ගන්න ඉන්න අහිංසක මිනිස්සෙක්ට කෝටයක් විතර එකතු කරගන්න පුළුවන් නම් ඔයාලට කරන්න තියෙන හොඳම වැඩේ තමයි ලංකාවේ ඉන්න නැතුව වෙනත් රටකට යන එක. මොකද ලංකාවේ මේ වෙනකොට ප්‍රධාන ආහාර වේලකට වැය කරන මුදල ඉතාමත්ම අධික ප්‍රමාණයක් වෙලා තියෙනවා. ඉතින් ඒකෙන්ම ඔප්පු වෙනවා අපේ ලංකාවේ කොච්චර ජීවත් වෙන්න සුදුසු රටක්ද කියලා. ඒ වගේම තමයි ලංකාවේ ප්‍රමිති ආයතන, ඒ වගේම තමයි පාරිභෝගික ආරක්ෂණය සම්බන්ධයෙන් කටයුතු කරන තැන්වල ඉන්න මිනිස්සු පවා කියනවා වස චුට්ටක් කෑවට කමක් නැහැ. මේ වස තියෙන දේවල් ගැන හෙලි කරොත් ලංකාවේ මිනිස්සු ගානකට රස්සා නැති වෙනවා. මේ ආයතන කඩා වැටෙන්න දෙන්න බෑ. ඒකින්ද වස චුට්ටක් ගන්න. ඔයාලා පොඩ්ඩක් ලෙඩ වුණාට කමක් නැහැ. මෙන්න මේ වගේ දේවල් තමයි අපේ රටේ ඉන්න ගොඩක් ආයතන විසින් කියන්නේ. කොහොම හරි අපි දන්නවා මේ ලක්ෂ 20 30 අතර තියෙන වාහනයක් ගන්න මිනිස්සෙක් කොච්චර අමාරුයින්ද මේ මුදල එකතු කරගන්නේ කියලා. ඉතින් ඒ වගේ මුදලකට තිබිච්ච වාහනයක් ලක්ෂ 70කට විකිනනවද? කීයටවත් නැහැ. ඒ වගේ වාහනයක ආරක්ෂාවක් නැහැ, හොඳ සේෆ්ටි එකක් නැහැ. වාහනේ බර පුළුවන් තරම් අඩු කරලා තෙල් කරන එක තමයි මේ වාහනයක තියෙන එකම දේ. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ ඉස්සරහට ලංකාවේ වාහන මාකට් එකේ මිල ගණන් අඩුවේ. ඒ වගේම තමයි ලංකාවට ඉලෙක්ට්‍රික් වාහන ආනයනය කරන්න වැඩි ඉඩකඩක් තියෙනවා. මේ දේවල් ගැන අපිට 100% ස්ථිරවම ඔයාලට අදහස් ප්‍රකාශ කරන්න බෑ. වැඩි ඉඩකඩක් තියෙනවා කියලා විතරයි අපිට කියන්න පුළුවන්. ඉතින් කොහොම හරි ඔයාලා වාහනයක් මිලදී ගනිද්දි ආරක්ෂාව, ඉන්ධන කාර්යක්ෂමතාවය, අමතර කොටස් සුලභවීම මේ කියන හැම කාරණාවක් ගැනම අවධානය යොමු කරන්න. ඉතින් මෙතනදී තවත් අමතර දෙයක් ගැන කිව්වොත් පහුගිය ආණ්ඩුව කාලේ, ඒ කියන්නේ යහපාලන ආණ්ඩුව තිබිච්ච කාලේ ලංකාවට වැඩිපුර වාහන ආනයනය කරා. ලංකාවේ වාහන එකලස් කිරීම ඔවුන් අදාරෙමත් කරා. ඒකට හේතුව තමයි ඔයාලා පොඩ්ඩක් හොයලා බලන්න හිටපු ජනාධිපතිතුමාගේ සමීපතමෙක් තමයි ලංකාවට වැඩිපුරම වාහන ආනයනය කරේ. ඉතින් ඒක නිසා ඔවුන් වැඩිපුර වාහන ආනයනය කරන්න තීරණය කළා තිබ්බා. ඉතින් මේ ආණ්ඩුවෙන් සිද්ධ කරන දෙයක් තමයි ලංකාවේ වැඩිපුර වාහන එකලස් කරනවා. ඉතින් පොඩ්ඩක් හොයලා බලන්න කවුද මේ ආයතනවල ඉන්නේ කියලා. ඉතින් එතකොට ඔයාලට තේරෙයි අපිට මේ ගැන වැඩිපුර විස්තර කියන්න බෑ. ඉතින් කොහොම හරි මේ වර්තමාන රජයේ තීරණය කළා තියෙනවා වැඩිපුර වාහන ලංකාවේම එකලස් කරන්න. ඉතින් මේකේ හොඳක් තියෙනවා නරකක් තියෙනවා. කොහොම හරි අපිට කියන්න තියෙන මේ වැඩි වෙලා තියෙන මිල ගණන් වලට වඩා කොහොම හරි ලංකාවේ එකලස් කරලා හරි බ්‍රෑන්ඩ් නිව් වාහනයක් අපේ මිනිස්සෙක්ට ගන්න තියෙනවා නම් සාධාරණ මුදලකට ඒක ගොඩක් හොඳ දෙයක්. ඉතින් දැන් අර ඔයාලට ලක්ෂ 20 වාහනේ 70ට විකුණන්න බලාගෙන ඉන්න කට්ටිය මෙන්න මේ වගේ කතන්දර ටිකක් කියන්න පුළුවන්. ලංකාවේ කොහොමද එකපාරට මේ වාහනයක් එකලස් කරන්නේ? ලංකාවේ වාහන එකලස් කරන අංගන නැහැනේ. නෑ ලංකාවේ වාහන එකලස් කරන අංගන ඕනෑ තරම් තියෙනවා. ලංකාවේ ප්‍රාඩෝ වගේ වාහන නම් එකලස් කරන්නේ නැහැ. හැබැයි බජට් රේන්ජ් එකේ වාහන ගොඩක් එකලස් කරන අංගන ලංකාවේ තියෙනවා. ඒ වගේම තමයි
DFSK, Mahindra, MG Sanyon මේ වගේ ආයතන ගොඩක වාහන ලංකාවේ එකලස් කරනවා. ඉතින් මේ එක එක බ්‍රෑන්ඩ්ස් වල ගුණාත්මක භාවය ගැන ප්‍රශ්නක් තියෙනවා. ඒක නැහැ කියන්නේ නැහැ. හැබැයි මේ අතරින් ඔයා හරියට තෝරලා ගන්නවා නම් හොඳ බ්‍රෑන්ඩ් එකක් තෝරගන්නත් පුළුවන්. ඉතින් චයිනීස් හරි කොරියන් හරි වාහන කියලා ඒ වාහන හැම එකක්ම නරක වාහන වෙන්නෙත් නැහැ. හැබැයි ඒ වගේ වාහන හැම එකක්ම හොඳ වාහන වෙන්නෙත් නැහැ. ඉතින් ඔයා එක එක වාහනයට සාපේක්ෂව බර තැබීමක් කළා තීරණය කරන්න ඕනේ මේ වාහනේ හොඳයිද නැද්ද කියලා. ඉතින් කොහොම හරි මේ වර්තමානයේ ඇති වෙලා තියෙන අසාමාන්‍ය මිල වැඩිවීම ළඟදීම නැති වෙන්න පුළුවන්. ඉතින් අපිට දිගින් දිගටම මේ වාහන මාකට් එකේ මිල ගණන් අඩුවීම ගැන තමයි වාර්තා වෙන්නේ. ඒත් මෙයාලා බොරුවට මේ ෆ්‍රී ඇඩ්වර්ටයිස්මන්ට් දාන්න පුළුවන් වෙබ්සයිට් වල වාහන මිල වැඩි කරලා පෙන්වන්න පුළුවන්. ඉතින් අහුවෙන්න එපා. ඔයාලා මේ දේවල් ප්‍රතික්ෂේප කරන්න. එතකොට කොහොමත් මේ වාහන එකතු කරන කට්ටියට මේ දේවල් එකතු කරගෙන දිගටම තියාගෙන ඉන්න තමයි වෙන්නේ. ඉතින් අපේ ලංකාවේ කොල්ල කෙල්ලොන්ගේ වාහන හේනේ ඉක්මනටම සැබෑ වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් තවත් දවසකින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ යූත් එකේ ගරාජ් එක යූත් ගෑරේජ්